සම්මා සම්බුදු සරණයි සුපින්වත් ඔබ සැමට. සුනාත ධාරේත චරාත ධම්මේ උතුම් වූ ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන්න, ධාරණය කරගන්න, ඒ උතුම් වූ ශ්‍රී සද්ධර්මයට අනුව හැසිරෙන්න. ඒ උතුම් වූ ශ්‍රී සද්ධර්මය ලොවටම sannivedanaya කරන ටීවී දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාවේ මේ පැයට නියමිත ධර්මදේශනය ශ්‍රවණය කිරීම සඳහායි ඔබ අප කවුරුත් මේ සූදානම් වන්නේ. සුබින්නතුනි, අද මෙම උතුම් ධර්මදේශනය සඳහා අප කළා වූ ගෞරවාන්විත ආරාධනය පිළිගෙන වැඩම අවදාළ බත්තරමුල්ල පන්නිපිටිය පාර සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජ්‍යපාද මිරිසේ ධම්මික ස්වාමින් වහන්සේ සාදු නාදයක් දී දෙපා නැමද පිළිගෙන සිටිමු. සාදු සාදු සාදු. සුපින්නතුනි, අද මෙම උතුම් ධර්මදේශනය සඳහා සදැහැති දායකත්වය දරනු ලබනවා පිළියන්දර පදිංචිව සිට දැනට ඔමානයේ සේවය කරන චන්න රාජකරුණා මහතා ඇතුළු පවුලේ සෑම දෙනා විසින් සුපින්නතුන් අරමුණු ලෙස සඳහන් කරගෙන තිබෙනවා. ජූලි මාස 25 වන දිනට ජන්මදිනය සමරන චන්න රාජකරුණා මහතාට තුන්රුවන්ගේ ආශිර්වාදය ලැබී නිදුක් නිරෝගී සම්පන්නිය දිගාසිරි ප්‍රාර්ථනා කිරීම. පරලොස්සපත් ටෙනිසන් රාජකරුණා සහ සෝමපාල රාජකරුණා පියාණන් දෙපළටත් පියසීලි රාජකරුණා මෑණියන් ඇතුළු සංසාරගත සිළුම ඥාති මිත්‍රාදීන්ට සසර දුක් නිමා කර ඉක්මන් භවයකදී උතුම් නිර්වාණ අවබෝධය වේවායි පින් අනුමෝදන් කිරීම. ඒ වගේම සුජීවත්ව සිටින හේමා රාජකරුණා මෑණියන් ඇතුළු පවුලේ සහෝදර සහෝදරියන් සැමට සහ පොලිසිය, ත්‍රිවිධ හමුදාව සහ රට ආරක්ෂා කරන සිළු නිලධාරීන්ට සහ තුන්රුවන්ගේ ආශිර්වාදය ලැබී නිදුක් නිරෝගී සම්පන්නිය දිගාසිරි ප්‍රාර්ථනා කිරීම. කොරෝනා වසංගතයේ ඉක්මනින් දුරු වී සිළුම රටවැසියන්ට ලොවැසියන්ට ආශිර්වාද කිරීම සහ නිදුක් නිරෝගී සම්පන්නිය දිගාසිරි ප්‍රාර්ථනා කිරීම. අපවත් විවදාල ගරුතර මහා සංඝයා වහන්සේලාට සහ කොරෝනා රෝගයෙන් මියගිය ලංකාවාසී ලෝකවාසී සිළු දෙනාට පින් අනුමෝදන් කිරීම. මියගිය වීරෝදාර රණවිරුවන්ට පින් අනුමෝදන් කිරීම. ඒ වගේම ගෞරවනීය දේශකයන් වහන්සේටත් දිදුල මධුජාලයේ සභාපති තැන්පත් පූජ්‍යපාද නම කියනට අවසරයි. මාලිගාවිල අස්සජී ස්වාමින් වහන්සේ ප්‍රධාන සිළුම ස්වාමින් වහන්සේලාට සහ ලක්වැසි ලොවැසි සිළු සත්වයන්ටත් නිදුක් නිරෝගී සුව දිගාසිරි ප්‍රාර්ථනා කිරීමත් ඉක්මන් භවයකදී චතුරාර්ය සත්‍ය ධර්මයේ උපනිශ්‍ර වේවායන් ප්‍රාර්ථනාවත් ඇතිවයි සුපින්නතුන් අද මෙම උතුම් ධර්මදේශනය සඳහා සදැහැති දායකත්වය දරනු ලබන්නේ. එසේනම් සුපින්නතුනි, ගෞරවනීය දේශකයන් වහන්සේට ධර්මදේශනය සඳහා ආරාධනා කරමින් අප සම මෙතෙන් සිට ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුතුව මෙම උතුම් ධර්මදේශනය ශ්‍රවණය කරමු. අවසරයි ස්වාමින් වහන්සේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. යථාපි මූලේ අනුපද්දවේ දල්හේ චින්නෝපි රුක්ඛෝ පුනරේව රූහති. ඒවම්පි තණ්හානුසයේ අනුහතේ නිබ්බත්තති දුක්ඛ මිදං පුනප්පුනංති. තුනුරුවන් සතු අනන්ත අසිරිමත් වූ ගුණ බලයෙන් මේ සදහම් දෙසුමෙහි පින්වත් දායකත්වයේ උසුලන අප පින්වත් වූ පිළියන්දල විසූ දැනට ඕමානයේ සේවයේ නියුතු චන්න රාජකරුණා මහත්මයා මහත්මීන් දරුවන් ඇතුළු
පවුලේ හැමත් දේශනාව ශ්‍රවණය කරන පින්වත් වූ ඔබ සියලු දෙනාමත් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. සියලු කායික මානසික සුවයන් නොඅඩුව ලැබ ජීවිත ගමනේ හැම සැනසෙල්ලක් වේවා. ලෞකික ලෝකෝත්තර ඵල සමාධි ප්‍රඥා උපදවාගෙන ඊතා ඉක්මන් අවස්ථාවකම දුක්ඛ සමුදය නිරෝධ මාර්ග නම් වූ ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවනින් සැනසෙන්න යම් වූද උපකාරක ධර්ම පෙළක්ම වේවායි ඊ타මත් කරුණාවෙන් පළමු කොට අදිෂ්ඨාන කරනවා, ප්‍රාර්ථනා කරනවා. සදහවත් පින්වත්නි, අද මේ දේශනාවට අප විසින් ඇසුරු කරගනු ලබන්නේ ධම්මපදයේ තණ්හා වර්ගයේ අඩංගු උතුම් ගාථා රත්නයක්. යථාපි මූලේ අනුපද්දවේ දල්හි චින්නෝපි රුක්ඛෝ පුනරේව රූහති එවම්පි තණ්හානුසයේ අනුහතේ නිබ්බත්තති දුක්ඛ මිදං පුනප්පුනං. ඒ ගාථා රත්නයේ අදහස සරලව එයයි. යථාපි මූලේ අනුපද්දවේ දල්හි යම් ආකාරයකින් ගසක මුදුන් මුල පවතිද්දී චින්නෝපි රුක්ඛෝ පුනරේව රූහති. ඒ ගසෙහි අතුපතර පමණක් සිඳු දැමුවොත් නැත්නම් සිඳ දැමුවොත් ඒ ගස සාමාන්‍යයෙන් නැවත නැවත පැලවෙනවා. ඒවම්පි තණ්හානුසයේ අනුසයේ ඒවම්පි තණ්හානුසයේ අනුහතේ. එනම් ඒ වගේ තෘෂ්ණාව මුල් කොටගත් අනුසය ධර්මයන් මුළුමනින්ම බැහැර කොට දමන තෙක්, එනම් බැහැර කරේ නැත්තම් මුළුමනින්ම නිබ්බත්තති දුක්ඛ මිදම් පුනප්පුනං, නැවත නැවත දුක හට ගන්නවා, දුක උපදිනවා. සත්‍යයට දුකින් පිරුණු මේ භව චක්‍රය තුල ගමන් කරන්නට සිද්ධ වෙනවා කියන අදහසයි. පින්වත්නි, ගැඹුරු අදහසක් මේ සූත්‍ර දේශනාවෙන් නිවන් අරමුණු කරගෙන අපට මතු කරගන්න පුළුවනි. මා ඔබට සරලව මේ කතාව අහන්න කැමතියි. ඔබ සතර හතිපට්ඨානයේ පුරුදු කරන ලද සිහිය හිතට නගාගෙන මතු කොටගෙන ශ්‍රවණය කරන්න. ඉන් අදහස් කළේ තථාගත බුදුරජාණන් වහන්සේ කෙරෙහි යම් වූද අවබෝධයකින් ගුණ පැහැදීමෙන් ඒ ශ්‍රද්ධා ගුණය මතු කරගත් විට සංසාර ගමනේ ඇති භයානක බව සහ මේ දුර්ලභව ලබාගත් මනුෂ්‍ය ජීවිතයේ උතුම්කම තේරුම් කරගන්න පුළුවනි. සසරේ ඇති බියකරු බව අවබෝධ කරගන්න විට හඬා වැළපීමකට වඩා භවය පිළිබඳව, පැවැත්ම පිළිබඳව ඇතිවෙන්නේ සංවේගයක්. ධර්ම සංවේගයකට අපිට අරමුණු මෙනෙහි කරන්න, පවත්වා ගන්නට පුළුවනි. මුණතරම් මේ ලැබූ ජීවිතේත් මම මගේ කියලා අසකන් ආදී ඉන්ද්‍රියන් රූප ශබ්ද ආදී අරමුණු ලැබමින් පැවැත්වුවත්, පිනවනු ලැබුවත්, අනෝබෝධය තිබුණොත්, එනම් හටගත්ත හැම දෙයක්ම නැති වෙනවා කියන උදයව්වේ ඥාණයෙන් ලැබිය යුතු පරමාර්ථ ධර්ම අවබෝධය නොතිබුණොත්, ඒ අරමුණු තෘෂ්ණාවෙන් වැළඳගෙන තෘෂ්ණාවට වෙලිලා, ඒ තෘෂ්ණාව නිසාම නැවතත් භවය දුකකටපත් වෙන ස්වභාවයට සිදුවෙන්න පුළුවනි. මේ නිසා ධර්ම සංවේගයට යුතු අදහසක්, ලංවන අදහසක් සතර හතිපට්ඨානයේ පුරුදු කරන ලද සිහියෙන් යුක්තව පවත්ව ගන්න. එනම් ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්ස. කෙලස් තබන වීරයෙන්
විදර්ශනාවෙන් පුරුදු කරන ලද පරීක්ෂාකාරී නුවණින් හටගත් හැම දෙයක්ම හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන පණ ඇති හෝ පණ නැති හැම ඵලයක්ම ඒ හේතුන්ගේම විසිර යාමෙන් නැති වෙනවා කියන අවබෝධය එය හඳුන්වනවා විපස්සනා කියලා. විදර්ශනා විදසුන්. අන්නේ කෙලස් තවන වීරයෙන් ඒ විදසුන් නුවණින් යුක්තව ඒ විදසුන් පරීක්ෂාකාරී නුවණින් යුක්තව සතිමා නැවත සිහිය පාත්තගෙන හැම අරමුණක් කෙරෙහිම සිහිය පාත්තගෙන හට අරගෙන බිඳී නැතිව යන බවත් සම්මුතියට මම මගේ කියලා සත්පුද්ගල සංඥාව පිහිටුවාගෙන කටයුතු කළත් සිත පැවැත්වුවත් පරමාර්ථ වශයෙන් උපාදානය කරගන්න මගේය මම මෙමි මගේ ආත්මය කියලා හිතෙන් දැඩිව ගන්න කිසිවෙක් හෝ කිසිවක් නැත කියන අදහස හිත තුළ පුරුදු කිරීම සතිම. අන්නේ සතිමන්ත බව ඒ සතිමන්තු ඒ සතිමත් භවෙන් යුක්තව මතකය වචන තුන ආතාපි සම්පජානෝ සතිමා. අන්න ඒ අදහසින් යුතුව විනීය ලෝකයේ අවිජ්ජා දෝමනස්ස. ලෝකේ මේ සත්ත්ව සංස්කාර ලෝකේ අවිජ්ජා දැඩි ආසාව හා දුම්නස එනම් පටිගය අමනාපේ තරහව විනීය සංසිඳවන්නේ බැහැර කරන්නේ. එතන අපි භාවනා කර්මස්ථානයකට ගන්න වචන පෙළ ගත්තොත් කය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති. ෂයවීම ධමකි. වයවීම නැතිව යන ධම අවබෝධ කරගන්නවා. විරාගය සහ නිරෝධයද අවබෝධ කරගන්නවා කියන තැනට හිත පාත්තන්න ඕන. එතෙන්දි හිතේ ලබන සුවය හඳුන්වන උපසම කියලා. කෙලසුන් සංසිඳන විට හිතේ ඇතිවන සැනසෙල්ල උපසමයි. ඔබ එය නිතර අහලා තිබෙනවා. චාරිත්‍රානුකූලව යම් කෙනෙක් මියදුනාම ස්වාමින් වහන්සේලා සජ්ජායනා කරන ගාථාව මතකයිනේ. අනිච්ඡාවත සංඛාරා උපාද වය ධම්මිනෝ uppajjitva niruddhanti තේසං වූප සමෝසුකෝ. වූප නෙමෙයි වූප සමෝසුකෝ. ඉන් අදහස් කළේ සියලු සංස්කාර ධර්මයෝ අනිත්‍යයි. උපාද වය ධම්මිනෝ හට අරගෙන බිඳී නැතිව යාම තමයි ධර්මතාවය. uppajjitva niruddhanti හට අරගෙන නැතිව යාම දැකලා තේසං වූප සමෝසුකෝ. අන්න ඒ සියල්ලන්ගේම සංස්කාරයන්ගේ මිදීම සංසිඳීම සුවයකි. උපසම කෙලෙසුන්හි සංසිඳීම අමාසුවයකි. ඒ අදහස උපසම. එහෙමනම් ඔබ සිහිය පහත්ගෙන උපසමයේ පිණිස කෙලෙසුන්හි සංසිඳීම පිණිස සිත සිහිය පිහිටුවගෙන දේශනාව ශ්‍රවණය කරන්න. පින්වත්නි, තථාගත බුදුරජාණන් වහන්සේ පහළ වෙලා අවුරුදු 80ක් උන්වහන්සේ වැඩ හිටියා. එයින් 29ක් ගෘහස්ත ජීවිතය ගත කළේ. ඒ වගේම දුෂ්කර ක්‍රියා කාලය අවුරුදු 5ක්. අවුරුදු 35 දී චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ඉන් අනතුරුව භාග්‍යවතුන් වහන්සේ අවුරුදු 45ක් පමණ කාලයක් මේ මිහිතලය මත වැඩ හිටියා. උන්වහන්සේ සෝපාදිශේෂ නිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පාලා අවසානයේ අනුපදිශේෂ නිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පෑවා. සියලු කෙලෙසුන් ප්‍රහාණය කළා. නමුත් ස්කන්ධ පංචකය පවත්වාගත්තා. කයින් නික්මුනේ නැහැ. හේතුව සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙන්නේ සියලු ලෝකයා කෙරෙහි අනුකම්පාවෙන් ලෝකයාට පිහිට වෙන්න. ඒක පුද්ගලෝ භික්කවේ ලෝකේ uppajjamaano uppajjati බහුජන හිතාය බහුජන සුඛාය ලෝකානුකම්පාය අත්තාය හිතාය සුඛාය දේව මනුස්සානං කතමෝ ඒක පුද්ගලෝ තථාගතෝ අරහං සම්මා සම්බුද්ධෝ. එකම එක පුද්ගල රත්නයක් ලෝකේ පහළ වෙනවා. දෙවි මිනිසුන්ට හිතසුව පිණිස, ලෝකයාට අනුකම්පා පිණිස, අර්ථයේ පිණිස, හිත පිණිස, යහපත පිණිස. කවුද ඒ උතුම් පුද්ගල රත්නය? තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ඒ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝකෙට පහළ වුණා. ඒ අප ගෞතම ලෞතුරා බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් පමණ කාලයක් දවසකට පැය 2ක් පමණ කායික විවේකයේ පමණක්. ඒ කායික විවේකය
විවේක නිස්සිත, විරාග නිස්සිත, නිරෝධ නිස්සිත, වොස්සග්ග පරිණාමය. ඒ නිවන් අරමුණු කරන මාර්ගය තුල හැඳින්වුවේ එහෙමයි. භාග්‍යවතුන් වහන්සේ නමක් නිරෝධ සමාපත්තියට සමවැදිලා උන්වහන්සේලා සියලු කෙලෙසුන් ප්‍රහාණය කොට තථාගත බුදුරජාණන් වහන්සේ රහතුන් වහන්සේලා සියලු කෙලෙසුන් ප්‍රහාණය කොට වැඩ සිටින්නේ නිරෝධ සමාපත්තියට සමවැදිලා නිවන් සුවය මුළුමනින්ම කෙලෙසුන් වලින් බැහැර කරන ලද සිතේ ඇතිවන අකෝප්‍ය වූ අකුප්පාමේ චේතෝ විමුක්තිය. මේ සිත සියලු කෙලෙස් වලින් සංසිඳිලා ලබන අකෝප්‍ය වූ වෙනස් නොවන ස්ථිර වූ සමාධිය, කෙලෙස් රහිත වූ ඒ ආශ්‍රව නැති වූ ආර්ය වූ සමාධිය තුල සුවපත් වැඩ හිටියා. උන්වහන්සේලා කායිකව අර රූපස්කන්ධ පංචකයේ රූපස්කන්ධය පවත්වා ගන්න නිසා ඒ රූපස්කන්ධය පඨවි ආපෝ තේජෝ වායෝ තදගතිය වැగిරෙන උස්නේ වායුව කියන හතරෙන් සමන්නාගත නිසා ඒට විවේකයක් අවශ්‍යයි. ඒ නිසා ඒ විවේකයේ ලැබුව පැය 2යි. අනිත් හැම අවස්ථාවකම භාග්‍යවතුන් වහන්සේ හිමිදිරි පාන්දර මහා කරුණා සමාපත්තියේ පටන් ලෝකයේ පිහිට විය යුතු අය මුලින් ලැබිය යුතුම අය විශේෂයෙන්ම මාර්ගඵල අවබෝධයෙන් නිවන් අවබෝධ කළ හැකි අය ප්‍රමුඛත්වයේ ලාගෙනම හැකි ඒ සියලු දෙනාටම මගඵල නිවන් ලබන්නට පුළුවන් අය ඒ මගට යොමු කරමින් මගඵල නිවන් ලැබීම පිණිස අවශ්‍ය අධිගමයට අවශ්‍ය ශ්‍රද්ධා වීර්ය සති සමාධි ප්‍රඥා නම් වූ ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම සම්පූර්ණ නොවූ අයට තව දුරටත් දුගතිය වළක්වගෙන සුගතිය උරුම කරගෙන එහි සම්‍යක් දෘෂ්ටියෙන් සම්මා ප්‍රඥා පහළ කරගෙන චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයට අවශ්‍ය තික්ඛින්ද්‍රිය නම් වූ තියුණු ඉන්ද්‍රියන් ශ්‍රද්ධා වීර්ය සති සමාධි ප්‍රඥා නම් වූ ඉන්ද්‍රියන් සමව තියුණු ලෙස අධිගමයට සුදුසු වන ආකාරයෙන් පවත්වා ගන්න උන්වහන්සේලා ඒ වෝහාර හේවත් සම්මුති දේශනාත් පැවැත්වුවා. පින්වත්නි, ඒ ලෝකේ පහළ වූ ශ්‍රේෂ්ඨතම උතුම්ම මනුෂ්‍ය රත්නය ඒ මහා කරුණාවෙන් හා මහා ප්‍රඥාවෙන් පිරිපුන් අසම සම ගුණ සමුදායකින් හේවි භාග්‍යවතුන් වහන්සේ අප ගෞතම ලෞතුරා බුදුරජාණන් වහන්සේ 45 වසක් මේ ලෙසින් තුන් ලොවක් සනසන්න තුන් ලොවට හිතසුව පිණිස උන්වහන්සේ වැඩ හිටියා. ඉන් අනතුරුව එදා බරණැස මිගදාය ඉසිපතනාරාමේදී පිරිනිවන් පෑවදාලා. ස්කන්ධ පංචකේනුත් පිරිනිවන් පාවදාලා. මම ඔබෙන් අහන ප්‍රශ්නය මෙයයි. මමද මගෙන් ප්‍රශ්න කරගෙන කල්යාණ මිත්‍රතාවයෙන් යුතුව ඔබෙන්ද ඒ ප්‍රශ්නය අහන්න කැමති. කුමක්ද? තථාගත බුදුරජාණන් වහන්සේ අපට මුණ ගැසුණොත් කුමක්ද ප්‍රශ්නේ? තථාගත බුදුරජාණන් වහන්සේ අපට මුණ ගැසුණොත් ඊළඟ කොටස කුමක් සිදු වෙයිද? පින්වත්නි, තථාගත බුදුරජාණන් වහන්සේ නමක් මුණ ගැසෙන්න හැකිනම් මොනතරම් සැනසෙල්ලක්ද? අද දවසේ තථාගත බුදුරජාණන් වහන්සේ අපට මුණ ගැහිලා තියෙනවා. හැබැයි දේහ කාය සම්පත්තියෙන් නැහැ. නමුත් ධර්ම කාය සම්පත්තියෙන් මුණ ගැහිලා තියෙනවා. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. යෝ පටිච්ච සමුප්පාදං පස්සති යෝ ධම්මං පස්සති. මතකද? යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. යම් කෙනෙක් ධර්මයේ සම්මා ප්‍රඥාවෙන් දැකගන්නේද හෙතම භාග්‍යවතුන් වහන්සේ දකින්නේය. ධර්මයේ යනු කුමක්ද? යෝ පටිච්ච සමුප්පාදං පස්සති. යම් කෙනෙක් පටිච්ච සමුප්පාද ධර්මයේම සම්මා ප්‍රඥාවෙන් විදර්ශනා නුවණින් දැකගන්නේද, එනම් අවබෝධ කරගන්නේද හෙතම ධර්මයේ දකින්නේ. අන්න ඒ ධර්මයේ දැක ගැනීමම භාග්‍යවතුන් වහන්සේ දැක ගැනීමක් වෙනවා. පින්වත්නි, තථාගත බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල 2566 වසරක් 65 වසරක් ඉක්ුත් වෙලා ගොස් 2566 වසරකට අප පාතබමින් සිටින්නේ. එනමුත් ධර්මකාය සම්පත්තිය තුල භාග්‍යවතුන් වහන්සේ දැකගෙන සියලු කෙලෙසුන් ප්‍රහාණය පිණිස මඟ සකසා ගන්නට පුළුවන්. හොඳයි. තථාගත බුදුරජාණන් වහන්සේ අපට දේහකාය සම්පත්තියම මුණ ගැසුණොත් කුමක්ද සිද්ධ වෙන්නේ? මේ දහම් කතාව ටික ටිකවත් සිහිය පිහිටුවාගෙන අහන්න. සුණාත සාදුකං මනසිකරෝත. මනාකොට සිහිය පවත්වා ගන්න.
සිහිය පවත්වාගෙන චරාත ධම්මේ ඒ පරමාර්ථ ධර්මයේ තුලම හැසිරෙන්න. කුමක් වෙනුවෙන්ද? විමුක්තස්මින් ඥානං හෝති. විමුක්තස්මින් මිදුණා. සියලු කෙලෙසුන්ගෙන් මිදුණා වෙමි, නැත්තම් මිදුනේ වෙමි. ඒ ඥානිය මට පහළ වුණා කියන තැනක අඩුම තරමේ ආරම්භයටවත් විමුක්තස්මින් ඥානං හෝති කියන තැන සම්පූර්ණ වෙන්නේ රහත් භාවය සමගින්. කීනා ජාති නැවත උපත කීනා ශේකලා කියන තැනට පැමිණීමේ. නමුත් අඩුම තරමේ සෝතාපන්නවත් වෙන තැනකටවත් පැමුණුනොත් සනසුන් සුසුමක් හෙලන්ට පුළුවනි. ඒට හේතුව නියත සම්බෝධි පරායන වෙනවා. සම්බෝධිය අත්‍යන්තයෙන්ම ඉලක්ක වෙනවා, අරමුණු වෙනවා. සතර අපායේ නැවත උපදින්නේ නැහැ. සෝතාපන්නව ඉදිරියට යා නොදී මාර්ගඵලාභෝධයේ ඔස්සේ කලුරිය කළොත් මතකයිනේ ඔබ අහලා තියෙනවා. උත්පත්ති 7ක් ඇතුළත ඊළඟ 2 3 4 5 6 වෙන්න පුළුවන්. 7යි උපරිමයෙන් සියලු කෙලෙසුන් නසා අරහත් බෝධියටපත් වී සසරගත දුකින් මුළුමනින්ම නිදහස් වෙන බව ධර්ම කතාව පෙන්වුම් කරනවා. තථාගත බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණා. ඒ තථාගත බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ ඉන්ද්‍රිය පරෝපරියත්ති හා චේතෝ පරියත්ති ඥානයන්ගෙන් දසබල ඥාන, තෙසැත්ත ඥාන, ඒ අප්‍රමාණ වූ ඥානයන් ඔස්සේ විශේෂයෙන්ම මෙහිදී ඉන්ද්‍රිය පරෝපරියත්ති හා චේතෝ පරියත්ති ඥානයන්ගේ අපේ මේ ශ්‍රද්ධා වීර්ය ආදී ඉන්ද්‍රියන් ස්වභාවය, හිතේ ස්වභාවය, හිත කෙලෙස් වලින් අත්මිදෙන්න අවශ්‍ය පරිසරය සකස් වෙලා තිබෙනවද? එනම් තික්ඛින්ද්‍රිය කියන ස්වභාවය, තික්ඛින්ද්‍රිය, මුදුන්ද්‍රිය, සුවිඤ්ඤාප ස්වාකාර කියන මේ මනසේ ස්වභාවය ඉන්ද්‍රිය ධර්ම ඊටාම හොඳින් අධිගමයට මාර්ගඵල බෝධයට සුදුසු වන ආකාරයෙන් සකස් වෙලා, මුදුන්ද්‍රිය කරුණා මෛත්‍රිය මනාකොට සකස් වෙලා, සුවිඤ්ඤාප ස්වාකාර සුන්දර ලෙස පහසු ලෙස සුඛාපටිපදා කියන පහසු ලෙස මේ පරමාර්ථ ධර්මය අවබෝධ කරගන්න පුළුවනි. කිප්පා විඤ්ඤා සුඛාපටිපදා. කිප්පා විඤ්ඤා ධ්‍යාන මාර්ගඵල බෝධිය ඉක්මනින් ලබන්න පුළුවනි. කිප්පා සුඛාපටිපදා සුව වූ පිළිවෙත් මඟක ලබන්න. සතර ආකාරයකින් එය දැක්වුවා. නමුත් මේ යහපත් වූම අවස්ථාවයි මා සඳහන් කළේ. භාග්‍යවතුන් වහන්සේ ඒ හමු අය කෙරෙහි දැකලා, ඒ සිත ගැන දැකලා මාර්ගඵල බෝධියට එනං සෝවාන් ආදී අධිගමයකට සුදුසු බව දුටුවොත්, අවබෝධ කරගත්තොත් ඒ ඥානයන්ගෙන් උන්වහන්සේ සාමුක්ඛංශික හේවත් පරමත්ත දේශනාව දුක්ඛං සමුදයං නිරෝධං මග්ගං ලෙස එනම් දුක්ඛාරය සත්‍ය, සමුදය ආර්ය සත්‍ය, දුක්ඛාරය සත්‍ය, සමුදය ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධාර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය නම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කරනවා. සම්මතයේ තුල වර්තමානයේ හැටියට සඳහන් කළ යුතු විශේෂඥම ඉතා පළපුරුදු ඇති වෛද්‍යවරයෙක් රෝගියෙක් දුටු විට ඒ වෛද්‍යවරයාගේ විශේෂ ශාස්ත්‍රයේ අනුව ඇති පළපුරුද්ද හා දැනුම අනුව හරියටම රෝගයේ මුලටම බෙහෙත් කරනවා වගේ මේ උපමාව භාග්‍යවතුන් වහන්සේ නමකට නම් මිලියන බිලියන ගණනාවකින්වත් සමාන කරන්න බැහැ. නමුත් ඔබට වැටහෙන්න සරල නිදසුන ඒ දැක්වේ කෙසේ වෙතත් ඒ වෛද්‍යවරයෙක් වගේ තථාගත බුදුරජාණන් වහන්සේ නම් වූ වෙජ්ජූපමෝ ජිනවරෝ සද්ධම්මෝ ඕසදූපමෝ තථාගත බුදුරජාණන් වහන්සේ මනසට බෙහෙත් කරන, පිළියම් කරන උතුම්ම මානසික වෛද්‍යවරයාණන් වහන්සේ නිසි ආකාරයෙන්ම රෝගයේ මුලටම මනසේ ස්වභාවයටම ඒ චරිත ලක්ෂණය අනුව ධර්ම දේශනා කරනවා. කර්මස්ථානීය සකස් වන ආකාරයට දේශනා කරනවා. උග්ගටි තඤ්ඤු ඒ ඉන්ද්‍රිය ධර්ම මැනවින් දියුණු වෙලා පැවතුනොත් මොනවද ඉන්ද්‍රිය ධර්ම හැටියට දැක්වේ? බල ධර්ම හැටියට සඳහන් කරනවා. ශ්‍රද්ධා, වීරය, සති, සමාධි, ප්‍රඥා. ඒ ශ්‍රද්ධා, වීරය, සති, සමාධි, ප්‍රඥා සමානව එකසේ දියුණු නම් උග්ගටි තඤ්ඤු දේශනා කළ මොහොතින් වචනයකින් වචන කිහිපයකින් හෝ ඒ උතුම් දේශනාව අවසානයේම ඒ මාර්ගඵල බෝධිය ලබනවා.
එසේ නොයතුනොත් විපඤ්ඤිතඤ්ඤෝ තවදුරටත් විස්තර කරන විටිය අවස්ථාවේදී මාර්ගඵල අවබෝධය ලබන්න පුළුවනි. එහෙම නැත්නම් පින්වත්නි ඤෙය්‍ය පදපරම ස්වභාවයට යනවා. ඒ තමයි ඒ මොහොතේ අවබෝධය නෑ. ඒට හේතුව ශ්‍රද්ධා වීර සති සමාධි ප්‍රඥා නම් වූ ඉන්ද්‍රිය ධර්ම වල දියුණුව මදි. තික්ක ඉන්ද්‍රියකේ තියෙන තැනක පිහිටා නැහැ. එයට තව දුරටත් කුසල් මාර්ගය තුල රැඳෙන්න වෙනවා. ඉන්ද්‍රිය ධර්ම දියුණු කරන්න වෙනවා. කෙටියෙන් සඳහන් කළොත් දාන සීල නෙක්ඛම්ම ප්‍රඥා වීර ශාන්ති සත්‍ය අදිෂ්ඨාන මෙත්තා මෛත්‍රී උපේක්ඛා නම් වූ දාන සීල නෙක්ඛම්ම ප්‍රඥා වීර ශාන්ති සත්‍ය අදිෂ්ඨාන මෛත්‍රී උපේක්ඛා නම් වූ ඒ දසපාරමී ධර්ම සම්පූර්ණ කළ යුතු වෙනවා. ඒ සම්පූර්ණ කිරීමේ බලාපොරොත්තු වෙන්නේ අර ශ්‍රද්ධා වීරය සති සමාධි ප්‍රඥා නම් වූ ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම තික්ඛින්ද්‍රිය කියන තැනකට දියුණු කරන්න හිත සකස් වීමයි. ඒ සම්මා ප්‍රඥාවේ උපරිමයේ මේ දක්වන්නේ. එතකොට ඒ ඤෙය්‍ය පදපරම ස්වභාවයටපත් වුණොත් එහෙම නැත්තම් උග්ගටිතඤ්ඤු විපඤ්ඤිතඤ්ඤු අවස්ථාවේම දේශනා කරන මොහොතේම හෝ විස්තර විභාගයේදී දේශනාව අවසානයේ විස්තර විභාගයේ සමගින් තව දුරටත් උත්සාහ කිරීමෙන් ටික දුරක් හෝ ගමන් කිරීමෙන් වැඩිමෙන් මාර්ගඵල අවබෝධය ලබන්න පුළුවන්. එසේ නොමුතු වුණොත් භාග්‍යවතුන් වහන්සේ විසින් වෝහාර හේව සම්මුති දේශනාව සිද්ධ කරනවා. තව දුරටත් මේ මාර්ගය තුල ගමන් කළ යුතු වෙනවා. ඒ වෝහාර හේවත් සම්මුති දේශනා පින්වතුනි හඳුන්වන්නේ ආනුපුබ්බී කතා කියලා. ආනුපුබ්බී කතා නම් දාන කතා, සීල කතා, සග්ග කතා, කාමානං ආදීනවෝ ඕකාරං සංකලේසු නික්ඛම්මේ ආනිසංසෝ. මේවා විස්තර කරන්නේ නැහැ මේ දේශනාවෙහි. ඒට හේතුව අපේ මාතෘකාව ඒ නොවන නිසා. මාතෘකාවට පසුබිම සකසා ගන්නයි මා ඔබට මේ බොහෝ කාලයක් දෙසුම කළේ. එතකොට මාතෘකාවට පැමිණෙනකොටම ඔබට අවශ්‍ය මානසික පරිසරය ධර්මාබෝධයට සැකසීලා තියෙනවා. අන ඒ වෙනුවෙනුයි. නම් වලින් සඳහන් කළොත් මේ ආනුපුබ්බී කතාව දාන කතා දීම යනු අත්හැරීම. චාග ඒ අදහස් වෙන්නේ මුක්ත චාග පයත පාණී වොස්සග්ග රතෝ යාච යෝගෝ දාන සංවිභාග රතෝ. තෘෂ්ණාවෙන් මිදිලා යමක් අතින් වගේම හිතිනුත් දෙනවා. මුක්ත චාග පයත පාණී පිරිසුදු අත් දෙකක්. ඒ කිව්වේ දූවිලි හෝ කිසිවක් නැහැ කියන එක නෙමෙයි. සිතේ පිරිසුදුකම හඳුන්වන්නේ පයත පාණී පිරිසුදු අත්ලක් කියලා. වොස්සග්ග රතෝ දෙන්න නැමෙනවා හිත වගේම අතත්. යාච යෝගෝ ඉල්ලන කෙනෙකුට ඉල්ලන්න හිතට දැනෙනවා. මොකද මේ අය දෙන අය කියලා, අත්තරින අය කියලා. අතින් පමණක් නෙමෙයි. තණ්හා මදමාන දිට්ඨීන්ගෙන්ම තොරවම දෙනවා කියන අත්තරිනවා කියන අදහස දන්න නිසා යාචක කෙනෙකුට කියන්න පුළුවනි යමක් පිහිටක් වෙන්න කියලා. දාන සංවිභාග රතෝ පරීක්ෂාකාරීව කම්පල අදහාගෙන නුවණින් යුක්තව විචය දානං විමසාගෙනම සුදුසු ආකාරයෙන් එය තණ්හා මදමාන දිට්ඨීන්ගෙන් තොරව සම්පූර්ණ කරන්නට සිත සකස් වෙනවා. ඉඳුල් වතුර ටික පවා පැත්තකට දානකොට කුමන හෝ සතෙකුට ආහාරයක් වේවා කියන අදහසින් පවත් ගන්නට පුළුවන් නම් හොඳයි. මේ අවසානයේ බාහිර වස්තු ශරීර අංගෝපාංග ඇස් ලේ ආදී වශයෙන් අවසානයේ බෝධිසත්ව උතුම ජීවිතේ පවා දන් දෙනවා. ඒ වගේම සීලය, කායික වාසික සංවරය, චිත්ත සමෝදානයෙන් යුක්තව සිද්ධ කරනවා. එය පරමාර්ථ ධර්මයේ අනිච්ච දුක්ඛ අනාත්ත නම් වූ තිලක්කන ධර්මයක් ඇසුරු කරනවා ඒ සීලය. සීලයේ මූලික පියවරේදී කායික වාසික සංවරය පවතින්නේ. හැබැයි ඉලක්ක වෙන්නේ යත්ත සීලං තත්ත පඤ්ඤා. මේ සීලය නිවනත් අරමුණු කරනවා. ඒ තමයි බෝධිසත්ව උතුමෙකුගේ මඟ. සග්ග කතා දෙවියන් දේවත්වයට පත්ුනේ ශ්‍රද්ධා සීල ශ්‍රුතචාග ප්‍රඥා ගුණ වඩලා. අපි අර ඉන්ද්‍රිය ධර්ම කිව්වේ ශ්‍රද්ධා වීරය සති සමාධි ප්‍රඥා. මෙහි මේ දෙවියන් ඒ තත්ත්වයටපත් වුණේ ශ්‍රද්ධා සීල ශ්‍රුත කිව්වේ ධර්ම ශ්‍රවණය. පරමාර්ථ ධර්මයේ මුල් කරගත් ශ්‍රවණය. ශ්‍රද්ධා සීල ශ්‍රුත ඡාග ප්‍රඥා. ශ්‍රද්ධා සීල ශ්‍රුත ඡාග ප්‍රඥා ගුණ වඩලා දේවත්වයටපත් වුණා. මා තුලත් මේ කරුණු තිබිය යුතුය. දාන කතා, සීල කතා, සග්ග කතා. කාමානං ආදීනෝ. කාමාදී අකුසල ධර්මවල ඇති භයානක බව. අට්ටිකංක ලූපමා කාමා, තිනික්කූපමා කාමා, මංසපේසූපමා කාමා. කාමයෝ නම් ඇට සැකිල්ලක් බඳුය. දෙපැත්ත ඇවලුණු මැද අපවිත්‍ර තැවරුණු ගිනි හුලක් බඳුය. ඒ වගේම මස් ලොහඹුවක් බඳුය. ඒ වගේම අංගාර පේසු. වම අංගාර කාසූපමා කාමා.
ගිනි අඟුරු වලක් බඳුය ආදී වශයෙන් කාමයන් ආදීනෝ මෙනෙහි කරලා කාමයන්ගෙන් හිත සංසිඳවනවා. ඕකාරං සංකිලේසෝ රාගාදී කෙලෙස් වල ඇති භයානක බව තේරුම් ගන්නවා. නික්ඛම්මේ ආනිසංසෝ නික්මීම ඇසෙන් කනෙන් ආදී ඉන්ද්‍රියන්ගෙන් රූපාදී අරමුණු වලින් නික්මෙනවා. දෙපයින් නික්මීමක් ගැන නොවේ මේ සඳහන් කරන්නේ. හේතුම් පටිච්ච සම්භූතං හේතු භංගා නිරුජ්ජති. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන යම් ඵලයක් විපාකයක් පණ ඇති හෝ පණ නැති අපි ධර්මානුකූල වචනයෙන් පරමාර්ථ වචනය හඳුන්වනවා සංකත සංඛාර කියලා. ඒ සියලු සංස්කාර ධර්මියෝ නැසෙන සුළුයි. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵලයක්ම විපාකයක්ම ඒ හේතුන්ගේම විසිර යාමෙන් නැති වෙනවා කියන අවබෝධය සිතේ පවත්නවා. එවිට සම්මුතියට මම වෙමි මගේ වසඟේ පවතිනවා කියලා සීලේ පිහිටලා කටයුතු කළ පරම සත්‍ය අනුව නේතං මම මගේ නොවේ. නේසෝ හමස්මි මම නොවෙමි. නමේසෝ වත්තා මගේ වසඟේ කිසිවක් පවතින්නේ නැහැ කියලා ඒ හිතට දැනෙනව අවබෝධයට ගන්නවා. මේ තමයි නික්ඛම්මේ නික්මීම. පින්වත්නි දැන් අපි දහම් කතාවට පැමිණෙමු. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන පින්වත්නි ගසක මුදුන් මුලින්ම ගලවන දමන තාක්කල් ඒ ගස අතු කොළ පමණක් සිඳුවත් ගස නැවත පැලවෙනවා. අන්න ඒ වගේ තෘෂ්ණාවේ පටන් බලවත් ලෙස යටපත් වෙලා තිබෙන මේ කෙලෙස් සිඳ දමන තෙක් නැවත ඉපදිලා දුක් විඳින්න සිද්ධ වෙනවා. ඒ තමයි ගාථා ධර්මයේ සරල අදහස. අප මෙතෙක් මේ කතා කළ සාකච්ඡා කළ ධර්මයේ අනුව දැන් ඔබට මනවින් මේ දහම් කතාව ශ්‍රවණය කළා නම් හෝ මීට පෙර ආතුව ඔබ දහම් ශ්‍රවණය කළ සාකච්ඡා කළ භාවනාව සමාධිය ඔස්සේ තව අත්දැකීම් තියෙනවා නම් ඒවාට අවශ්‍ය පරිසරය ඔබ කියන දාන සීල භාවනා විවිධ පිළිවෙත් විවිධ සිරිත් විරිත් අන් අයට උදව්පකාර කිරීම ආදී වශයෙන් එහි අත්දැකීම් හා සමගින් සංසිඳුණු සිත කය වචනය ඔස්සේ දැන් මේ දහම් පෙළ වැටහෙන්න ඕනේ. එහෙමනම් පින්වත්නි තෘෂ්ණාව මුළුමනින්ම බැහැර කළාට පසුව තමයි මේ සසර ගමනේ මුළුමනින්ම දුකෙන් නිදහස් වෙන්න පුළුවන්කම ලැබෙන්නේ. සසර දුකද්ද? නැවත ඉපදීම දුකද්ද? මේ ප්‍රශ්නය ඔබෙන් අහලා බලන්න. ඇයි මේ දුකක් කියලා කියන්නේ? මොකද්ද දුක කියන්නේ? හඬා වැළපීම කඳුළු ගැනද මේ කියන්නේ? දුක්ඛාරය සත්‍යයේදී දුක කියන්නේ මේ කැඩෙනවා, බිඳෙනවා, කෙස් පැහෙනවා, හැමරලි වැටෙනවා, නැත්තම් ලෙඩ වෙනවා, මියදෙනවා, ප්‍රියංගෙන් වෙන් වෙනවා, අප්‍රියන් සමග එකතු වෙනවා, බලාපොරොත්තු කඩ වෙනවා කියන. දුක්ඛාරය හඳුන්වපු ඒ මතු පිටින් පෙනෙන දේ පමණක්මද? පින්වත්නි ගැඹුරින් දකින්න ඕනේ. දුක කියන තැනින් අපි විස්තර කරගන්නේ හැම වස්තුවකම පණ ඇති පණ නැති හැම සංකතයකම සංඛාරයකම පවත්නා වෙනස් වෙන ස්වභාවය. අර හට අරගෙන බිඳී නැතිව යනවා කියලා සඳහන් කළේ එතන. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵලයක්ම විපාකයක්ම හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා කියන අවබෝධය තිබෙන්න ඕන. අන්න එතන වෙනස් වීමක් තියෙනවා. නිච්ච නැහැ. අපිට ඕන විදියට පවතින්නෙත් නැහැ. අන්න ඒ ස්වභාවය තමයි දුක්ඛ කියන ඇහෙන වචනයෙන් අපි කතා කළාට අපි දකින්න ඕනේ අර නිත්‍ය නොවන ස්වභාවය. අපිට ඕන විදියට අප කෙරෙහි පවතින්නේ නැති ස්වභාවය. වර්තමානයේ පවතින අඩුමතරමේ මේ කොරෝනා උවදුර ඉදිරියේවත් ඔබට තව උපකාරක ධර්මයක් හැටියට දුක්ඛ කියන වචනය ගැඹුරින් දකින්න පුළුවනි. මොනතරම් සැප කියලා භෞතික ලෝකය හා සමගින් කටයුතු කළත් මේ වෛරසය හා සමගින් පවත්නා මේ ලෞකික ලෝකයේ අනිත්‍යතාවය, අස්තිර ස්වභාවය, ලෞකික ලෝකයේ කෙලෙස් හිත්වලින් දකපු ස්වභාවය, මායාකාරී බව, ඒ රූපය, ඒ වගේම ශබ්දය, හඬ, ආග්‍රහණය, රසය, ස්පර්ශය, සිතුවිලි, ඒවනේ අරමුණු ඔබේ ලෝකයේ හැටියට දකින්නේ. ඒවා හිස් බව, ඒ වගේම නිසරු බව, එහි නිත්‍ය බවක්, ස්ථිර බවක් නැති බව, හට අරගෙන බිඳී නැතිව යන බව, මිරිඟුවක් බව, මායාවක් බව, අර්ථ ශූන්‍ය බව, ඒ තුල මම නොවන බව, මගේ නොවන බව ඊටාම පැහැදිලි නේද? ඔය ඇහෙන්නේ, ඒ දකින්නේ දුක්ඛාරය සත්‍යයේ ස්වභාවය. දුක්ඛ කියන හට අරගෙන බිඳී නැතිව යන ස්වභාවය, අප කෙරේ අපට ඕන විදියට නොපවත්නා ස්වභාවය, වෙනස් වෙන ස්වභාවය, අන්න දුක්ඛාරය සත්‍ය තුලින් අපි අවබෝධ කරගන්නවා. පින්වත්නි, එහෙමනම් සසරගත දුකක් හැටියට පෙන්눔 කරන්නේ එයයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා, උන්වහන්සේ
චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේදී ත්‍රිවිද්‍යා ඥාන ලැබුවා. ඒ ත්‍රිවිද්‍යා ඥාන නම් පුබ්බේ නිවාසානුස්සති ඥානය, චුතූපපාත ඥානය, ආසවක්ඛය ඥානය. පුබ්බේ නිවාසානුස්සති ඥානය නම් තමන් වහන්සේගේ පෙර විසූ කඳ පිළිවෙල දුටුවා. එනම් රූප වේදනා සංඥා සංකාර විඥාන නම් වූ ස්කන්ධ පංචකයේ හට ගැනීම හා නැතිව යාම අවබෝධ කරගත්තා. කුමක්ද අවබෝධ කරගත්තේ? උන්වහන්සේත් අතීත සංසාර ගමනේ වැඩිපුරම උපත ලබා තිබෙන්නේ සතර අපායේය. නියත විවරණ ලැබුවායින් පසුව තිරිසන් අපායේ පමණයි උපත ලැබුවේ. නමුත් ඊට පෙර ආතුව නරක, പ്രേත, අසුර මේ අපායවන් වල, දුගති වල, නිරයන් වල අප්‍රමාණ කාලයක් දුක් විඳා. චුතූපපාත ඥානයෙන් අවබෝධ කරගත්තේ කුමක්ද? සියලු සත්වයෝම 31ක් සක්වල සියලු සත්‍ය උත්පත්ති ස්ථාන තිබෙන 31යි. සතර අපාය, නරක, තිරිසන්, പ്രേත, අසුර නම් වූ සතර අපාය, මනුෂ්‍ය ලෝකය, දිව්‍ය ලෝක 6, ඒ වගේම රූපාවචර බ්‍රහ්ම ලෝක 16, අරූපාවචර බ්‍රහ්ම ලෝක 4. මේ 31ක් සක්වල වල සියලු සත්වයෝම ඔවුන්ගේ අතීත සංසාර ගමනේ වැඩිපුරම උපත ලබා ඇත්තේ සතර අපායේ. පින්වත්නි, දැනට බ්‍රහ්ම ලෝකවල, දිව්‍ය ලෝකවල සිටින බ්‍රහ්මයෝ දෙවියොත් ලෞකික ධ්‍යාන සමාපatti ඔස්සේ ඒව ලබාගෙන තිබෙනවා නම් දැන් පින්වත්නි උත්පත්තිය ලබා තිබෙනවා නම් අනාගාමී තත්ත්වයෙන් අනතුරුව සුද්ධාවාසයක අන්න එතෙන්දී නම් අරහත් බෝධියට පත් වෙලා එහිම පිරිනුවන් පානවා. එහෙම නොවේ. අර සඳහන් කළ ලෞකික සමාපatti ධ්‍යාන උපදවාගෙන රූපාවචර හෝ අරූපාවචර බ්‍රහ්ම ලෝකයක උපදෙසි තිබෙනවා නම් ඒ ධ්‍යාන පිරිහීමෙන් නැවතත් මේ සංසාර චක්‍රයට, භව චක්‍රයට එනවා. අවසානයේ සතර අපාය දක්වාම ගමන් කරන්න පුළුවනි. එයයි මේ දුක් ඇති ස්වභාවය. මනුෂ්‍ය ලෝකයේ ස්වභාවය තේරුම් ගන්න පුළුවනිනේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. අන්ධ භූතෝ අයං ලෝකෝ තනුකෙත්ත විපස්සති. සකුන්තෝ ජාල මුත්තෝව අප්පෝ සග්ගාය ගච්ඡති. මනුෂ්‍ය ලෝකයේ සිටින අයගිනුත් වැඩි පිරිසක් දලකට හසු වූ පක්ෂීන් රසක් වගේ නැවත තෘෂ්ණා ජාලයට හසු වෙලා සතර පායටම යනවා. ඔබට ඇහෙනවද? ඔබත් මමත් ඇතුළුව මනුෂ්‍ය ලෝකය ගැන ඒ සඳහන් කරන්නේ. වැඩි පිරිසක් තෘෂ්ණා දැලට හසු වෙලා නැවත සතර පායටම බැඳෙනවා. මරුට හසු වෙනවා. වැඩි පුද්ගලයේ දැලට හසු කරගන්නවා කියන්නේ මරණයටපත් කරගන්න. තමන්ගේ වසඟයට ගන්න. මේ තෘෂ්ණා දැලට හසු වෙලා මරුට එකතු වෙනවා කියන සතර පායට භවයට එකතු වෙනවා කියන එකයි. අප්පෝ සග්ගාය ගච්ඡති. ඊටාම කෙටි පිරිසක් තමයි සුගතිය උරුම කරගන්නේ. ස්වර්ග මෝක්ෂ සම්පත්තිය උරුම කරගන්නේ මේ සග්ග මෝක්ෂ කියන තැන අප අදහස් කරන්නේ සම්මා ප්‍රඥාවෙන් යුතු සුගතියත් මෝක්ෂය කියන තැනින් නිවනයි අරමුණු කරන්නේ. ඒ අදහසයි පෙන්වමු කලේ. මනුෂ්‍ය ලෝකයේ අයත් නැවත සතර පායට ආපහු මහගෙදරට යනවා වගේ යන්න පුළුවන්. ඉතින් සතර පාය දැනට ඉන්න අය ගැන අමුතුවෙන් සඳහන් කරන්න අවශ්‍ය නැහැ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි, දීඝ රත්තං වෝ භික්ඛවේ දුක්ඛං පච්චන භූතං. මහණෙනි, ඒ ආමන්ත්‍රණය භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා නම් වූ සිව් පිරිසටමයි ආමන්ත්‍රණය කරන්නේ. නුඹලා හැම කෙනෙක්ම අතීත සංසාර ගමන අප්‍රමාණ කාලයක් මේ සංසාර ගමනේ දුක් විඳලා තියෙනවා. තිබ්බම් පච්චන භූතං තියුණු ලෙස දුක් විඳලා තියෙනවා. ව්‍යසනං පච්චන භූතං මහසේ වසනයන්ට හසු වෙලා තියෙනවා. නරකයේ කොටස් 136ක පින් අනුමෝදන් වෙන්න බෑ ඉපදුණොත්. ගිනි දැවුල් වලට හසු වී පිච්චි කැපි කොටමින් අප්‍රමාණ කාලයක් කල්ප ගණන් දුක් විඳිනවා. කරන ලද අකුසල විපාක යනුව තමයි ඒ තීරණය වෙන්නේ. ඒ වගේම പ്രേත විසේ නිජ්ජාම තන්නික කාලකංජක කුප්පිපාසික පරදත්තූපජීවී පමණයි මිනිස් ලෝකයේ පටන් ඥාතීන් විසින් අනුමෝදන් කරන පිනක් අනුමෝදන් වෙතනින් ගැලවෙන්න පුළුවන්කම ලැබෙන්නේ. අනිත් තුනේම අප්‍රමාණ කල් දුක් විඳින්න වෙනවා. ඒ වගේම තිරිසන් ලෝකේ හිතා ගන්න පුළුවනිනේ මොන වගේද කියලා විඳින දුක මොනතරම් මියදෙනවද? තවත් සතුන් මොනතරම් ගොදුරු වෙනවද? පිළිකුල් ලෙස පවත්වන සසර ස්වභාවය කුමක්ද? තිරිසන් සතුකට මේ දහමක් අහන්න පුළුවන්ද? ඇසුණත් අපි ළඟ ඉන්න සුරතල් සතුන්ට සුනක පෝතකයෝ ආදී වශයෙන්
ඇහෙනවා කියලා දැනුණත් ධර්මාබෝධයක් ඇති කරගන්න පුළුවන්ද? ඇහැට පෙනෙනා නොපෙනෙනා සත්ත්ව ලෝකයේ මොන වගේද? භයානක බව. සංසාර ගමනේ ඇති භයානක බව දකින්න. අසුර නිකාය ප්‍රේත වර්ගයක් හරියට යක්ෂයන් වගේ ජීවිතය ගැන දකින්න සංසාර ගමන භයානකයි. ඒ භව පැවැත්ම දුකක්. මේකට හේතුව තමයි තණ්හා සංයෝජනානං තෘෂ්ණාවෙන් බැඳීම. එහෙමනම් මේ අවිජ්ජා නීවරණානං සත්තානං තණ්හා සංයෝජනානං සන්දාවතං සංසරතං. අවිද්‍යාවෙන් බැඳිලා තෘෂ්ණාවෙන් අවිද්‍යාවට හසු වෙලා අවිද්‍යාවෙන් මේ දහම් මඟ නිවන් මඟ හසුරව වහගෙන ඒ නිසාම අවිද්‍යාව ඇති වුණාම හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵලයක්ම හේතුන්ගේ විසිරියාමෙන් නැති වෙනවා කියන අවබෝධයේ නැතිවීම තමයි අවිද්‍යාව. මෝහය, මෝඩකම, මුලාව හැටියට දක්වන්නේ. එතන මේ සක්කාය දිට්ඨිය, මිච්ඡා දිට්ඨිය කියන වචනත් ආශ්‍රයයක් තියෙනවා. අනේ කෙටියෙන් සඳහන් කළොත් දුක්ඛ සමුදය නිරෝධ මාර්ග නම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයේ කෙරේ ඇති අනෝබෝධය තමයි අවිජ්ජා. එහෙම නැත්නම් මෝහ හැටියට දකින්නේ. එතකොට ඒ අනෝබෝධය නිසා ඇසට රූප, කනට ශබ්ද, නාසයට ආග්‍රහණ, දිවට රස, කයට ස්පර්ශ, මනසට සිතුවිලි. මේ අසාදී ආයතනයන්ගෙන් රූපාදී ආරම්මන අරමුණු අභාවිත සිතින් විඥානි අභාවිත කිවි අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කණයට යටත් කොට ස්කන්ධ පංචකයේ දැක ගන්න සම්මා ප්‍රඥාව පුරුදු නොකරපු හිත් හඳුන්වනවා අභාවිත. බහුලීකත නැහැ. භාවිත නැහැ. ඒවා අභාවිතයි. පුංචි වූ ස්වල්ප වූ වැස්සකට පවා මනාව සෙවිලි නොකරන ලද වහලක් ඇති ගෙයක් තිබෙනවා වගේ මාත්‍ර වූ ඇස් බැල්ම රූපයකට බැඳෙනවා. කනේට ශබ්දය බැඳිලා රාග ආදී කෙලෙස් වලින් වැහෙනවා, තෙමෙනවා. අන්න ඒ ස්වභාවය හඳුන්වන්නේ අභාවිත හිතක්. අභාවිත හිතක් විඥාණය තිබුණොත් ඒවා දුකටම තෘෂ්ණාවටම හසු කරනවා. තෘෂ්ණාවෙන් බැඳෙනවා. මෙන්න මේ ස්වභාවයටපත් වෙනවා. එන්න ඒ අවිද්‍යාව නිසායි ඒ සිද්ධ වෙන්නේ. එහෙත් විද්‍යාවටපත් කරගත්තොත් හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵලයක්ම විපාකයක්ම හේතුන්ගේ විසිරියාමෙන් නැති වෙනවා කියන අනුක්‍රමයෙන් අනුපුබ්බ සික්ඛා, අනුපුබ්බ කිරියා, අනුපුබ්බ පටිපදා, අනුපූර්ව ශික්ෂා මාර්ගය, ක්‍රියා මාර්ගයේ පිළිවෙත් මාර්ගයේ ඔස්සේ පිළිවෙත් මාර්ගයේ විදර්ශනාව තුලත් උද්‍යම ඥානෙ, භංග ඥානෙ, බයිතුපට්ඨාන, ආදීනව නිබ්බිදානුපස්සන, මුංචිතු කම්මතා, පටිසංඛාන සංඛාරුපෙක්ඛා, අනුලෝම හේවත් සත්‍යානුලෝමක අවසානයේ ගෝත්‍ර භූ ඥාන වශයෙන් ඒ නව මහා විදර්ශනාව සඳහන් කළේ එකින් එක විස්තර කරන්න වෙලාව නෙමෙයි. නමුත් නව මහා විදර්ශනාව යටතේ පින්වත් ඔබ විමසලා බලන දැනට දන්නවත් ඇති සමහර ඇත්තෝ ධර්මයේ තුල හොයා බලන්න නව මහා විදර්ශනාව. අනුපූර්ව ප්‍රතිපදා මාර්ගයේ ඔස්සේ සැනසෙන්න ඕන. අන්න ඒට අඩුගානේ ඒට බැසගත් ශ්‍රාවකයෙක් වෙන්න ඕන. අශෘතව පෘථග්ජන ස්වභාවයේ හිටියත් පින්වත්නි ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයෙක් වෙනවා කියන තැනකින් සුතවා අරිය ශාවකෝ අරිය ධම්මස්ස කෝවිදෝ අරිය ධම්මේ සුවිනීතෝ කියන තැනට කෝවිද කියන්නේ දක්ෂ කෙනෙක් වෙන්න. සුවිනීත කෙනෙක් බවට පත් වෙන්න මේ ධර්ම මාර්ගය තුල අදිෂ්ඨාන කරගන්න. ඒ ඔස්සේ ඔබ හිත ඇති කරගත්තොත් කල්යාණ පෝතුජන ලෙස පෘථග්ජන වුණත් කල්යාණ පෘථග්ජන කෙනෙක් හැටියට ධර්ම මාර්ගයට බැසගෙන සෝතාපන්න සක්කාය දිට්ඨිය විචිකිච්ඡා සීලබ්බත පරාමාස විචිකිච්ඡා සක්කාය දිට්ඨිය දිස්කන්ධ පංචකයේ මමය මාගේ කියන දෘෂ්ටිය පාත්තන එක බැහැර කරගන්න. බුද්ධ ආදී අටතැන්හි සැකය ඉවත් කරගන්නවා විචිකිච්ඡා. සීලබ්බත පරාමාස ආරෂ්ඨාංග මාර්ගයේමයි දුකින් මිදීමේ මඟ වෙන කිසිදු මඟක් පිළිවෙතක් හෝ විශ්වාසයක් ඇදහිීමක් නැත කියන තැනට එනවා. සීලබ්බත පරාමාසයත් බැහැර කරනවා. මෙන්න මේ මඟ ඔස්සේ තෘෂ්ණාවෙන් බැහැර වෙන්න ඔබේ සිත සිහිය පවත්වා ගැනීම අවශ්‍යයි. අසද රූපේද චක්කු විඥාණයද අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කයට යටත්. මෙතන මේ අවබෝධය ගන්නේ නැත්නම් සම්මුතිය තුල ඇස රිදෙනවා කියනවා කියන තැනට වඩා අර දකින රූපය මල පර වුණා වගේ නැති වෙලා යනවා, අර කෙස් පැහිලා තියෙනවා, හැම රැලි වැටලා තියෙනවා, කෙට්ටු වේගෙන යනවා, ඒ කියන සම්මුති අදහසට වඩා ගැඹුරෙන් දකින්න ඕනේ. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵලයක්ම විපාකයක්ම හේතුන්ගේ විසිරියාමෙන් නැති වෙනවා කියන අවබෝධය ඇස තුලින් රූපය තුලින් අවබෝධය චක්කු විඥානය තුලින් පුරුදු වෙන්න ඕන. ඇස රූපය චක්කු විඥානය, කන ශබ්දය ඒ සෝත විඥානය, නාසය ආග්‍රහණය ගාහන විඥානය, දිව රසය જીවහා විඥානය, කය පොට්ටබ්බ හේවත් ස්පර්ශය කාය විඥානය, මනස සිතුවිලි මනෝ විඥානය කියන මේවා හඳුන්වන 18 ධාතු කියලා.
මෙන්න මේ 18ක් වූ මේ ධාතු අනිච්ච දුක්ඛ අනත්තනං වූ තිලක්කන ධර්මයට යටත් කොට විදර්ශනාවට පත් කරනවා. අන්නේ මෙනෙහි කිරීමෙන් තුලින් ඔබ ලබන වේදනා සැප හෝ වේවා දුක් හෝ වේවා මධ්‍යස්ථ හෝ වේවා විදර්ශනාවට යටත් වෙනවා. සැප වුණත් හේතුන්ගේ ඵලයක්. හේතුන් විසිනකොට නැති වෙනවා. ඔබට ඒ සැපය තුළ පැවැත්ම ඇති කරගන්න පුළුවන් ධර්මානුකූලව. පෙර කරන ලද පින, මේ ජීවිතයේ උත්සාහය, අදිෂ්ඨානය, නුවණ, ධෛර්යය, කල්යාණ මිත්‍ර සම්පත්තිය, ස්වාමියා බින්ද දෙමව්පියෝ දරුවෝ ආදී වශයෙන් මේ සියල්ලම සැපයට හේතු වුණා. හැබැයි හේතුන්ගේ ඵලයක් හේතුන් විසිර යනවා. සියලු සංස්කාර ධර්මය සියලු සංකත හට අරගෙන බිඳී නැතුව යනවා. සැප කියන දේ ශරීරයට දුන්නත් ශරීරයේ පටවි ආදී ධාතු විසිරල යනකොට මොනතරම් සැප පහසු කොට්ටයක් මෙට්ටයක් ඇඳක් වාහනයක් කිව්වත් ඒ ශරීරයක් ධාතු විසිරනකොට අවසානයේ වේදනාව. ඒ පින්වත්නි සැපයි කියලා හදාගත්ත ඇඳකොට මෙට්ට වාහන හෝ මුතුමැණික් හෝ ඇඳුම් පැළඳුම් ආහාර ඒ සියල්ලත් වෙනස් වෙනකොට මේ සියල්ල తాවකාලික. දුක්ඛ කියන තැනේදී හේතුන්ගේ විසිර යාම අපේ දැක්ම අනුව දුකක්, කැමති නැති දෙයක්. දැන් පහසුවෙන් හිටියා කියන ඔබ ලෙඩ වෙනකොට රිදෙනවා බිඳෙනවා කියන තැන දුකක්. හැබැයි මේ තමයි ස්වභාවය. හට අරගෙන බිඳී නැතුව යනවා. මේ වෙනස් වීම. මේක තමයි දුක කියන අවබෝධය. දැන් එතෙන්දී අවශ්‍ය දෙයක් අපි හිතමු తాවකාලිකව හරි වෙනස් කරගන්න පුළුවනි. ගිලන් වෙච්ච තැන తాවකාලිකව බේත් හේත් කළ නැවත සුවපත් වුණා කියන සම්මුතියකට එන්න පුළුවනි. හැබැයි ඒත් අවසානයේ නිට්ඨාවක් කෙලවරක් නැහැ. ඒක නැවතත් වෙනස් වීමක් වෙනවා. අපි ඒ తాවකාලික හෝ පාත්තා ගැනීමක් කරන්නේ. කෙසේ වෙතත් එවැනි තැනකදී අර දුක්ඛාරයේ සත්‍ය ස්වභාවය දුකටපත් වෙන තැනින්ම දකිනවා. අවශ්‍ය තැන සම්මුතිය තුළ සංසිඳීමක් ඇති කරගන්නවා. හැබැයි සැප වුණත් දුක වුණත් අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්ෂණයට යටත්ය කියන තැනක සිත නොවැළී නොබැඳී නොගැටී පාත්ත ගන්නට ඕනේ. අය සමාධියේ තියෙන්න ඕනේ. ඒක උපේක්ෂා වෙනවා. ඒක සත්‍තබ්බොජ්ජංග ධර්ම වැඩිවීමක් වෙනවා. සතිය ධම්මවිචය ධාතිස්කන්ධ ආයතන අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්ෂණයට යටත් කොට දකිනවා. ධම්මවිචය විරිය සතර සම්මප්පදන් වීරිය නූපන්න කුසල් නූපදවන්න උපන්න කුසල් බැහැර කරන්න. නූපන් කුසල් උපදවන්න උපන් කුසල් වැඩි දියුණු කරගන්න. ඒ වීරිය සතිය ධම්මවිචය විරිය පීති නිරාමස ප්‍රීතිය තමා අත්හැල ලබන සංසිඳීම පීති පස්සද්දී කෙලස් අනුක්‍රමයෙන් බැහැර වෙනකොට ඇතිවන නිවීම සංසිඳීම පස්සද්දී සමාධි අකෝප්‍ය වෙන්න ඕනේ ආනන්තරික වෙන්න ඕනේ. හැකි ආකාරයෙන්ම මේ සිත වෙනස් නොවන ආකාරය සියල්ල වෙනස් වෙන අවබෝධයේ සමාධිය සම්මප්‍රඥාට ගේනවා. උපේක්ඛා විදර්ශනා උපේක්ඛාවමයි. නොඇලී නොබැඳී නොගැටී හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵලයක්ම විපාකයක්ම හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා කියන අවබෝධයට එනවා. මෙන්න මේ ස්වභාවය එනකොට වේදනා පච්චය තණ්හා කියන තැනට යන්නේ. වේදනා මොකද මම මගේ කරගත්තේ නැති නිසා සංසිඳන තැනක් වෙන්නේ. තණ්හාවට ගියොත් තමයි උපාදාන භව ජාති නැවත ජරා මරණ ශෝක පරිදේ දුක් දුම්නස් උපායාස පරිලාහ වලට එන්නේ සසර දුක අරගෙන යන්නේ. ඒ නිසා අර අතනින් කඩන්න පුළුවන් නම් ඒ වේදනා කියන තැනින්ම හටගත්ත හැම දෙයක්ම නැති වෙනවා කියන තැනින්ම අත්හැරීමට පුරුදු කළොත් තෘෂ්ණාව සකස් නොවන තැන මිදීමක් ඇති කරගන්න පුළුවන්. මේකට පටිච්ච සමුප්පාද ධර්මයක් අවිජ්ජා පත්‍ය සංඛාරා ආදී වශයෙන් උපමා කරගෙන යොමු කරගෙන ජීවිතය ගැන දකින්න අන්න එවිට ගසක මුදුන් මුලින්ම ගලවලා දැම්මොත් නැවත ගස හටගන්නේ නැහැ වගේ අනුසය බලවත් ලෙස යටපත් වෙලා තිබෙන තෘෂ්ණානුසය පටන් අනුසය ධර්ම බලවත් ලෙස යටපත් වෙලා පවතින සංසාර ගමනේ පටන් පැමිණිලා පටිසන්ධියෙන් අනුතුරුව භවාංග වලට වැටිලා පවතින පින්වත්නි ඒවා හතක් තිබෙනවා. කාමරාගානුසය, දිඨානුසය, මානානුසය, පටිඝානුසය, විචිකිච්ඡානුසය, අවිජ්ජානුසය, භවරාගානුසය කියලා මේ සියල්ලම එක කොටසකින් අපි ගත්තොත් තණ්හානුසය කියලා. මෙන්න මේ තෘෂ්ණානුසය තෘෂ්ණාව අනුසය ධර්මයන්ගේ පටන් මුදුන් මුලින්ම ඉවත් කොට දමනවා වගේ කටයුතු කළොත් ඒ තමයි දුක්ඛ සමුදය නිරෝධ මාර්ග නම් වූ ඒ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ මුළුමනින්ම කෙලෙසුන් වලින් බැහැර වීම. දේශනාව අවසන් කරනවා. දායකත්වයේ ඉසුළු හැමත් ශ්‍රවණය කළ හැමත් අප හැම දිනාටම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවන් පිණිසම උපනිශ්‍රය වේවා. පින්වත්නි, ඒ අවසන් කළ දේශනාවෙහි පින්වත් දායකත්වයේ ගෙන කටයුතු කරනු ලැබුවේ පිළියන්දල පදිංචිව සිට දැනට ඕමානයේ සේවය කරන චන්න රාජකරුණා මහත්මයා ඇතුළු පවුලේ හැමදෙනා විසින්.
පින්නත්තු මේ පිරිස චන්නරාජ කරුණා මහත්මයා මහත්මිය ඇතුළු දරුවන් මව් දෙමව්පියන්ගේ පටන් ශාසනයට ලැබී ධම්මග අනුගමනය කරන සිව් පිරිස අතර උපාසක උපාසිකා ස්වභාවයේ ජීවිත පාත්තන ඊටාම කල්යාණවන්ත පිරිසක්. කාලයක් පුරාම මේ ඇත්තන් ධම්මග තුල ඇසුරු කරනවා, දායකත්වයෙන් කටයුතු කරනවා. සදැහැති පිරිසක් හැටියට චන්නරාජ කරුණා මහත්මයා මහත්මියන් ඇතුළු පින්වත් දෙමව්පියෝ දරුවන් හඳුන්වන්නට පුළුවනි. ඒ ඇත්තන් දායකත්වයේ දරනවා. බලාපොරොත්තු ජූලි මාස 25 වන දිනට ජන්මදිනයේ සමරන චන්නරාජ කරුණා මහතාට තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබ නිදුක් නිරෝගී සම්පන්නිය දීර්ඝාස ප්‍රාර්ථනා කිරීම. පින්වත් ඔබතුමා නිදුක්ව නිරෝගීව සුවපත් දීර්ඝාස සම්පන්නියෙන් සියලු කායික මානසික සුව ලැබ ස්වාමි දියණිය දරුවන් ජීවත් සිටින ඔබතුමාගේ අම්මා දෙපාර්ශ්වම සහෝදර සහෝදරාදීන් සමගින් සුවපත් වූ ජීවිතයක් දැහැමි මගක ගත කරන්න සියලු ශක්තිය සාන්තිය සැලසේවායි ජන්මදිනය වෙනුවෙන් සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම පල්ලෝසපත් ටෙනිසන් රාජකරුණා පියාණන්, සෝම්පාල් රාජකරුණා පියාණන් දෙපළත්, පියසීල රාජකරුණා මෑණියන් ඇතුළු දෙපාර්ශ්වවලම ඔබ සියලු දෙනා නමින් මියදුණු ධර්ම ශ්‍රවණය කළ ඔබ හැම නමින් මියදුණු සසරගත පටන් පින් බලාපොරොත්තු වෙත්නම් ඒ සියලු ඥාති හිත මිත්‍රාදීන් නමින් අනුමෝදන්ව නිදුක්ව නිරෝගී සුවපත් උතුම් නිවනින් සැනසෙත්වායි ප්‍රාර්ථනා කරනවා. සුජීවත් සිටින හේමා රාජකරුණා මෑණියන් ඇතුළු පවුලේ සහෝදර සහෝදරාදීන් හැමටත් පොලිසිය ත්‍රිවිධ හමුදාව සහ රට ආරක්ෂා කරන සියලු නිලධාරීන්ට ඒ වගේම ඔබ සියලු දෙනාටම තුන්රුවන්ගේ ආශිර්වාදයෙන් නිදුක් වේවා, නිරෝගී වේවා, දිගාසිරි වේවා, සියලු සනසිල්ල වේවායි ප්‍රාර්ථනා කරනවා. කොරෝනා වසංගතයේ ඉක්මනින් දුරු වී සියලු රටවැසියන්ට ලෝවැසියන්ටත් නිදුක් බව නිරෝගී සම්පන්නිය දීර්ඝා සම්පන්නියම ප්‍රාර්ථනා කරනවා. අපවත් වී වදාළ ගරුතර මහා සංඝ රත්නයට ඒ වගේම කොරෝනා රෝගයෙන් මියගිය ලංකාවාසී ලෝකවාසී හැම දිනාටමත් පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා. මියගිය වීරෝදාර රණවිරුවන්ටත් පුණ්‍යානුමෝදනා කරන්නට දායකත්වයේ දරන පින්තුන් බලාපොරොත්තු වෙනවා. දේශකයන්න් වහන්සේටත් දිදුල මාධ්‍ය ජාලයේ සභාපති මාලිගාවිල අස්සජි ස්වාමින් වහන්සේ ප්‍රදාන සියලුම ස්වාමින් වහන්සේලා ලක්වැසි ලෝවැසි සියලු සත්වයෝම නිදුක් වේවා, නිරෝගී වේවා, ඉක්මන් භවයකදීම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවනින් සැනසෙත්වායි ප්‍රාර්ථනා කරනවා. ඉදන් වූ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදන් වූ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදන් වූ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ලෝක ශාසනං. හැම දිනාටම උතුම් තුනුරුවන් සරණයි.